iBoard කියලා පිළිගන්න SLCP YouTube channel එකට ඔයාලා අද මම ගෙනාවේ low budget PC build එක. රුපියල් 15000කට වගේ පොඩි මුදලකට PC build එකක් අද මම ගෙනාවේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මාව තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe button එක press කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක press කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද මම තෝරාගත්තේ shop දෙක තමයි Bykorio shop එකයි NeoView shop එකයි. මම තෝරාගත්ත processor එක තමයි Intel i3 3rd gen processor එක. මේකේ Bykorio shop එකෙන් මම මේක තෝරාගත්තේ 3 month warranty එකක් එක්ක 3500කට වගේ මේක ගන්න පුළුවන් රුපියල් 3500කට වගේ මුදලකට. අපි ගෙලින්ම i3 3rd gen build එකක් අද කරන්න යන්නේ. dual core to quad වලට නෙමෙයි අපි අද ගහන්න යන්නේ. කෙලින්ම i series එකෙන් බැස්ස i3 එකක් 3rd gen එකක් අද ගහන්නේ. superiorම ගහන්න game ගහන්න උන superior build එකක් මේක. අපි යමු එහෙනම් මේකට motherboard එකක් බලමු. මම අද තෝරාගත්තේ මේ processor එකේ motherboard එක තමයි H61 DDR3 onboard 3rd gen motherboard එක. මේක ඔයාලට NeoView shop එකෙන් ගන්න පුළුවන් රුපියල් 4800 වගේ මුදලකට 6 month warranty එකක් එක්ක. ආයි මේකට එහෙනම් hard එකක් බලමු. මම තෝරගත්තේ GB 250 hard එකක්. ඔයාලට තව මුදලක් වැය කරන්න පුළුවන් නම් රුපියල් 1000ක් විතර 500 hard එකක් ගහගන්න ඕනෑට hard එකක් ගහගන්න පුළුවන්. මම මේ low budget PC build එකක් ඉඳලා තමයි 250 GB තෝරගත්තේ අද. මේක වෙන්නේ ඔයාලට Bykorio shop එකෙන් රුපියල් 1300කට ගන්න පුළුවන් 3 month warranty එකක් එක්ක. එහෙනම් අපි බලමු මේකට RAM එක. RAM එක මම අද තෝරගත්තේ DDR3 4GB RAM එක. කෙලින්ම 2GB දෙයක් නෙමෙයි ගහන්නේ. කෙලින්ම 4GB ම ගහලා දැම්මා. superior game ගහන්න පුළුවන් 4GB එකකින් 2GB දෙයක් ගහනවට වඩා හොඳයි 4GB එකක් ගහන එක. කොහොමද 4GB එකෙන් ඔයාලට ගොඩක් game ගහන්න පුළුවන්. අපි එනම් බලමු මේකට power supply එක. මම අද තෝරගත්තේ use gaming 500 volt තියෙන power supply එක. මේක මම තෝරගත්තේ NeoView shop එකෙන්. මේක ඔයාලට මේකටත් 6 month warranty එකක් වෙන්න ඕනේ දෙන්නේ. මේක එහෙම ගහලා නැහැ කොහෙවත්. මේකත් ඔයාලට ගන්න පුළුවන් 1500කට වගේ මුදලකට. අපි නම් මේකට බලමු කේසින් එක. මම අද තෝරගත්තේ මෙන්න මේ කේසින් එක. මේක මේ ෆොටෝ එකේ තියෙන විදිය නෙමෙයි. මේක ඔයාලා තියෙන්නේ මේක ගොඩක් වෙනස්. මීට වඩා ගොඩක් වෙනස්. මේ ෆොටෝ එක ඒක නෙමෙයි. වෙන කේසින් එක මේ ඔයාලට 1000කට හම්බෙන්නේ. රුපියල් 1000කට වගේ පොඩි මුදලකට මේ කේසින් එක තියෙන්නේ. මේක ගන්න පුළුවන් ඔයාලා NeoView shop එකේ රුපියල් 1000කට. එහෙනම් මගේ අද PC build එක ඉවරයි. මේ ටිකටම අද මේ PC build එකටම මට ගියේ රුපියල් 14700ක් විතර තමයි ඔක්කොම. ඔයාලට VG එකක් ඔයාලා හිතන ඇති දැන් මම VG එකක් ගහුවේ නැත්තේ ඇයි? මම low budget PC build එකක් ගහන ඉඳ තමයි අද VG එකක් ගහුවේ නැත්තේ. මගේ මැෂින් එකටත් මම ගහලා නැහැ VG එක. ඒත් මම ගොඩක් ගේම් ගහනවා ඒකෙන්. ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට ගේම් මේ 14700 PC එකෙන් ගහන්න පුළුවන් ගේම් වීඩියෝ එක ඊළඟට මම ගේන්න. ඔයාලා ගාව මීට වඩා කීයක් හරි වියදම් කරන්න පුළුවන් අයට මම VG එකක් පෙන්නන්න. ඒක superior VG එකක්. ඔයාලා ගේම් බලන්න පුළුවන් PC VG එකක් එක. අපි බලමු මේ VG එක මොකක්ද කියලා. GTX 1GB 550 Ti VG කාඩ් එක. මේක superior VG කාඩ් එක. මේක මම තෝරගත්තේ NeoView shop එකෙන්. මේක රුපියල් 6 month warranty එකක් එක්ක රුපියල් 4650කට වගේ ගන්න පුළුවන්. මුදලකට ගන්න පුළුවන් මේ NeoView shop එකෙන්.
ඔයාලා ගාව 4650ක් නැත්තම් මම තව වීජ එකක් පෙන්නන්නම්. එතකොට මීට වඩා පොඩ්ඩක් අඩුයි. GTX නෙමෙයි GTX SVD එක වීජ එක. මේක 1GB GTX 450 මේක ඔයාලට වෙන්නේ මේක ඔයාලට ගන්න පුළුවන් නියෝවි ෂොප් එකෙන් රුපියල් 3500කට වගේ පොඩි මුදලකට. අරකට වඩා රුපියල් 1000ක් විතර අඩුයි. 1000ක් 1150ක් විතර. ඒත් කවන්නේ මේකෙත් ගොඩක් ගේම් ගහන්න පුළුවන්. Black Ops 1, Black Ops 2, Black Ops 3 වගේ ගේම් ගහන්න පුළුවන් ගොඩක් ගේම්. ආය Assassin's Creed 1 එක, Assassin's Creed 2, ආය Call of Duty 1, 2, Modern Warfare 1, 2, ආය GTA කොහොමද ගන්න පුළුවන් GTA 1, 2, 3 එකට එනකම් 4 ගන්න පුළුවන්. 5 නම් මට කියන්නම බෑ. 5 ගහන්න නෑ මාත්. මේ වගේ විජයකින් ගහන්න පුළුවන් වෙයි කියලා හිතනවා මම. ගහනම් බාන්න ඕනේ ඒක. එහෙනම් අදට මගේ PC build එක මෙතනින් ඉවරයි. ඊළඟ තවත් වීඩියෝ එකකින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් අද සමගන්න.